සුබ දවසක් සියලු දෙනාටම ඊටොනික් ඇකඩමි YouTube channel එකෙන් මම කතා කරන්නේ water dispenser ගැන. ඉතින් අපිට පේනවා මේ තියෙන්නේ water dispenser එකක්. මේක electric water dispenser එකක්. hot water සහ cool water අපිට ගන්න පුළුවන්. ඉතින් මේකේ ක්‍රියාකාරීත්වය කොහොමද? මේවා එන common fault මොනවද කියන එක තමයි මම අද ඔබට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගෙන්නා ගැනීමට පහළ bell icon එකත් click කරලා තියාගන්න. අපි දැන් බලමු මුලින්ම මේ water dispenser එකේ ක්‍රියාකාරීත්වය කොහොමද කියලා. ඔබට පේනවා මම මේ පිටිපස්ස කොටස ගලවලා තියෙන්නේ water dispenser එකේ. මෙතන ඔබට පේනවා ටැංක් එකක්. මේක තමයි hot water ටැංක් එක. right? මේක සාමාන්‍ය විදියට මේකේ 230 වලින් වැඩ කරන මේක සාමාන්‍ය විදියට සාමාන්‍ය හීටර් එකක් මේකේ තියෙන්නේ hot water වලට. මේක 230 වලින් වැඩ කරන්නේ. එතකොට මේ ටැංක් එක තමයි මේ තියෙන්නේ. right? එතකොට මේ ටැංක් එකට වතුර ඉන් කරන්නේ, කියන්නේ වතුර ලබා දෙන්නේ ටැංක් එකේ යටින්. ඔබට පේනවා මෙන්න මේ සුදු පාට බටේ තියෙන්නේ මෙන්න මේ ඒ බටෙන් තමයි මෙතන යටින් තමයි ටැංක් එකට වතුර ඉන් කරන්නේ. එතකොට ටැංක් එකේ වතුර පිරුණාට පස්සේ ඔයගොල්ලෝ දන්නවා දැන් මෙතන මේ කොටසේ වතුර පිරලා තියෙන්නේ උඩ වතුර බොටල් එකෙන්. නිතරම මේ කොටස පිරලා තියෙන්නේ මෙහෙන් ප්‍රෙෂර් වෙනකොට අර පැත්ත ඉස්සරහා ටැප් එක තියෙන්නේ උඩ. දැන් මේ හරියන්නේ තියෙන්නේ මෙතන තියෙන ටැප් එක. ඉතින් ටැප් එක හරියම මේ වතුර යටින්, ඒ කියන්නේ මේ උඩ ප්‍රෙෂර් වල වතුර තියෙන්නේ. යටින් වතුර පිරෙනවා. අතන ටැප් එක හරියම මේ ටැංකිය උතුරලා මේ බටෙන් තමයි එළියට යන්නේ. right? ඒ විදිහට තමයි වැඩ කරන්නේ. අපිට හිතෙන්න පුළුවන් නැත්නම් ඕන කෙනෙක්ට මේ බෝතලේ උඩ තියෙන නිසා යටින් කෙලිම ටැප් එකට යනවා කියලා නෑ. එහෙම නෑ. මේ හීටර් එක හරහා යන්නේ මේ ටැංක් එකෙන් යටින් තමයි පිරෙන්නේ hot water ටැංක් එකට. ඊට පස්සේ hot water ටැංක් එකේ උඩින් තමයි ටැප් එකෙන් අපිට වතුර ඇරියාම එතනින් පිට වෙන්නේ. මෙහෙන් ප්‍රෙෂර් වෙනකොට මේ ටැංක් මෙතනින් උතුරන වතුර ටික තමයි මේ බටෙන් ටැප් එකෙන් අපි එළියට ගන්නෙ. එතකොට මේක සාමාන්‍ය 230 හීටර් එකක් තියෙන්නේ. තර්මෝස්ටැට් එකක් එක්ක ඒක වතුර නරන උෂ්ණත්වයට ආවම ඔටෝමැටිකලි ඕෆ් වෙනවා. ආපහු උෂ්ණත්වය අඩු වෙනකොට ආපහු ඕන් වෙනවා. ඉතින් ඒකට මෙතන ෆියුස් එකකුත් දාලා තියෙනවා. ඔබට පේනවා මෙතන ෆියුස් එකක් තියෙනවා මේකේ ආරක්ෂාවට. ඉතින් hot water පැත්ත වැඩ කරන්නේ කොහොමයි? මෙතන power switch එක තියෙන්නේ. hot water පැත්ත ඔය ටික විතරයි ඒකේ තියෙන්නේ. thermostat එකත් එක්ක සාමාන්‍ය heater wiring එක තමයි තියෙන්නේ. right? ඊට පස්සේ මේ තියෙන්නේ cooling පැත්ත. අපි cool water ගන්න පැත්ත. ඒකෙදී ඔබට පේනවා මෙතන තියෙනවා මේ තියෙන ටැංක් එක. මේ තියෙන්නේ cool water ටැංක් එක. එතකොට කූලර් එක තමයි මෙන්න මේ ෆෑන් එකත් එක්ක පිටිපස්සෙන් තියෙන කූලර් එක. මෙතන ඔබට පේනවා මේ ෆෑන් එකත් එක්ක පිටිපස්සෙන් මේ හීට් සින්ක් එකක් වගේ එකක් එක්ක තියෙන කූලර් එක. එතකොට මේ ෆෑන් එක 12 වෝල්ට් ෆෑන් එකක්. මේ ෆෑන් එක 12 වෝල්ට් DC ෆෑන් එකක්. කූල් වෝටර් පැත්ත ඕන කර හැටිය ෆෑන් එකත් වැඩ කරනවා නිතරම. ඒ කියන්නේ කන්ටිනියු වැඩ කරනවා ෆෑන් එක. මොකද ෆෑන් එක නතර වුණොත් වතුර කූල් වෙන එකේ බොහොම අඩුවක් තියෙන, කූල් වෙන්නේ නැහැ වගේ තත්ත්වෙකටපත් වෙනවා. right? ඒකෙත් මේ කූල් වෝටර් ටැංක් එකෙත් මම කිව්වේ එහෙමයි. ඒකෙත් වතුර ඉන් වෙන්නේ මෙහෙම උඩින් ඉන්න උනාට අවුට් එක ආපහු වෙන්නේත් මෙතනින්. ඒකත් අර විදියටම වතුර ප්‍රෙෂර් එකට තමයි අපි ටැප් එක හරියම හැවැත්තෙන් වතුර එන්නේ. මේ ටැංකියට වැඩිපුර වතුර පිරෙනකොට අපි ටැප් එක හරියම ඒ වතුර ටික මෙතන උඩින් තමයි පිට වෙන්නේ. එතකොට මේ ෆෑන් එකේ මම කිව්වා 12 වෝල්ට් ෆෑන් එකක් කියලා. ඉතින් මෙතන තියෙනවා මේක කූල් වෙන්න මෙන්න මේ කොටස තමයි ඒක මට පෙන්වන්න විදියක් නැහැ. මෙතන තියෙනවා මේ වයස් දෙකක් ගිහිලා තියෙන්නේ මේ කූලර් එකත් එක්ක. ඒ කූලින් යුනිට් එක තමයි එතන තියෙන්නේ. මෙන්න මේ මම පෙන්නලා තියෙන්නේ කූලින් යුනිට් එක තමයි. ඒ කියන්නේ මේක රඳවලා තියෙන්නේ, මේක සවි කරලා තියෙන්නේ මම අර පෙන්නුව කූලින් වෝටර් ස්ටොක් වෙන කූලින් ටැංක් එකත් හීට් සින්ක් එකත් අතර මම අර පෙන්නුවේ වයස් දෙක ගිහිලා තියෙනවා කියලා. අන්නේ අතරට මෙන්න මේ කූලින් යුනිට් එක තමයි සවි වෙලා තියෙන්නේ. මේකට කියන්නේ තර්මෝ ඉලෙක්ට්‍රික් කූලර් කියලා.
ඉතින් මේක water tank එකත් heat sink එකත් අතර තමයි සයි වෙන්නේ. එතකොට දැන් අපි මුලින්ම ගත්තොත් water tank එක තියෙනවා. water tank එක එක්ක සයි වෙනවා මේ unit එක. ඊට පස්සේ සයි වෙන්නේ heat sink එක. heat sink එකෙන් පස්සේ fan එක. ඉතින් මේ wires දෙකට තමයි අර මම පෙන්නුවේ SMPS power supply එකෙන් power ගිහිලා තියෙනවා. මේකට කියන්නේ thermo electric cooling unit කියලා. මේක වෙළඳ පොලේ ගන්න තියෙනවා. මේක ලංකාවේ මාකට් එකෙත් ගන්න තියෙනවා. right? ඉතින් මේකෙන් තමයි cool වෙන්නේ වතුර. ඉතින් මට ඔබට පෙන්වන්න විදියක් නැහැ ඒක ගලවලා. නමුත් මෙන්න මේ වගේ මේ වගේ thermo electric cooler එකෙන් තමයි ඒක cool වෙන්නේ. right? එතකොට මේ cooling fan එක ගත්තම cooling මේ water dispenser වල මේ විදිහේ water dispenser වල එන common fault එකක් තමයි මේ cooling fan එක වැඩ කරන්නේ නැතුව යනවා. කාලයක් යනකොට cooling fan එක වැඩ කරන්නේ නැතුව යනවා. එතකොට අපි cooling fan එක replace කරන්න ඕන. ඉතින් දැන් මේකෙත් තිබුණ ලෙඩේ තමයි fan එක වැඩ කරන්නේ නැතුව තිබුණේ. නමුත් fan එකේ නෙවෙයි ලෙඩේ තිබුණේ. දැන් මම සාමාන්‍යයෙන් මේවයි common ලෙඩක් තමයි fan එක වැඩ කරන්නේ නැතුව යන කාලයක් යනකොට. නමුත් මේකේ fan එකේ නෙවෙයි ප්‍රශ්නේ තිබුණේ. මම ඒක check කරගත්තා. මෙතන තියෙන්නේ මේ fan එකට යන wire එක මේ තියෙන්නේ. fan එකට යන wire එක මේ තියෙන්නේ. red එක positive, black එක negative, right? ඒතර මම මේකට 12 volt supply එකක් පිටින් දීලා බැලුවා fan එක වැඩ කරනවා. ඒ කියන්නේ fan එකේ කිසිම ගැටලුවක් නැහැ. fan එක හොඳට වැඩ කරා. ඊට පස්සේ මම බැලුවා මෙතනට water dispenser එක supply දීලා මේ socket එකේ circuit එකේ මෙතනට 12 volt එනවාද කියලා. එතන 12 volt ආවේ නැහැ. ඒකෙන් මම තීරණය කරගත්තා මේ circuit එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ කියලා. ඊට පස්සේ මම මේක trace කරන් ගියා මේ fan එකේ wires දෙක තියෙන තැන ඉඳලා. fan එකේ wires දෙක සයි වෙන මෙතෙන්ට. ඒ තැන ඉඳලා මම මේක path එක trace කරන් ගියාම මෙන්න මෙතන තියෙනවා transistor එකක්. මෙන්න මේ ස්ථානයේ තියෙනවා transistor එකක්. පොඩි transistor එකක්. මෙන්න මේ transistor එක dry joint. ඒ කියන්නේ passive පාස්වල තියෙනවා උරුල් වෙලා. right? ඒ පාර මම මෙන්න මේ පින් තුන තියෙන්නේ. ඒ පාර ඒ පින් තුන මම අලුතෙන් බෞද්ධයෙන් පෑස්සුවා. පාස්වල දාලා බැලුවා. එතකොට ෆෑන් එක වැඩ කරන්න ගත්තා. මෙතන dry joint එකක් තිබුණේ. dry joint එකක් කියලා කියන්නේ මේ ඊයන් වලින් මේ printer board එකේ පාස් කරපු ඒවා කාලයක් යනකොට මේ circuit වල රත් වීමත් එක්ක යම් දේවල් එක්ක වටේට ඊයන් dot එක ටිකක් අර පුපුරලා වගේ එතන loose connection එකක් ඇති වෙනවා. හරියට සම්බන්ධ වෙන්නේ නැහැ. ඒක තමයි dry joint කියලා කියන්නේ. ඉතින් මම මේකේ පින් තුනම පෑස්සුවා. ඒ වගේම වටේ තව තියෙන පින්ස් එහෙමත් පෑස්සුවා. මොකද ඒවයි dry joint ඉදිරියට එන්න පුළුවන් නිසා. ඉතින් ඒක පෑස්සුවට පස්සේ මේක හරි ගියා. ඉතින් ඔය වගේ සාමාන්‍ය ලෙඩ තමයි මේ water dispenser වල එන්නේ. එක්ක fan එකේ ප්‍රශ්නයක් එහෙම නැත්නම් ඔය වගේ dry joint එකක් තමයි බොහෝ වෙලාවට තියෙන්නේ. ඉතින් මේක දැන් මම කිව්වා water heat ඒ කියන්නේ වතුර උණු වෙන පැත්ත heater එක පැත්ත කිසිම ඉලෙක්ට්‍රොනික සම්බන්ධයක් නැහැ. සාමාන්‍ය water heater එකක් තියෙන්නේ මේ tank එක ඇතුලේ. water heater එකක් තියෙන්නේ. ඒක thermostat එකකින් on off කරගෙන පාවිච්චි වෙනවා. ඒක සාමාන්‍ය විදියට. මේ කොටස මේ තියෙන ඇතරම power supply එකක් SMPS PS power supply එක කියන්නේ switching mode power supply එකක් මේක. මේකෙන් තමයි මේ cooling unit එකට fan එකට ඒ ඔක්කොම කරන්ට් එක දෙන්නේ මේ power supply එකෙන් තමයි. ඉතින් cooling පැත්තට ලෙඩක් આવොත් අනිවාර්යයෙන්ම එක්ක fan එක එහෙම නැත්නම් මේ circuit එකට දාලා ගැටලුවක් තමයි එන්නේ. එහෙම නැත්නම් dry joint එකක් තමයි තියෙන්නේ. hot water පැත්තේ ප්‍රශ්නයක් આવොත් අනිවාර්යයෙන්ම එක්කෝ thermostat එකේ ගැටලුවක් වෙන්න පුළුවන්. hot water එකේ heat element එක පිච්චිලා වෙන්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි මේ water dispenser එකක් වැඩ කරන්නේ සහ මේවා එන common fault ඕව තමයි. එහෙම නැතුව ලොකු fault වෙන්නේ නැහැ. ඉතින් ඔය වගේ power supply එක කලාතුරකින් තමයි ලෙඩක් එන්නේ. මොකද මේක සාමාන්‍යයෙන් 12 volt SMPS එකක්. ඉතින් dry joint ගොඩක් වෙලාට එන්න පුළුවන්. ඒ වගේම නැත්නම් fan එක වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔය ටික තමයි මට water dispenser
ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මොන හරි තව අහන්න ගැටලු තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකෙන් මගෙන් අහන්න, මම ඒවට උත්තර දෙන්නම්. අද වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඒ වගේම යාළුවන් අතර ෂෙයා කරන්න. ඔබ තාමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන වීඩියෝස් වල notification ගෙනා ගැනීමට පහළ bell icon එක click කරලා තියාගන්න. ඉතින් නිරන්තරයෙන්ම අපේ YouTube channel එකත් එක්ක රැඳී සිටින්න. අපි නිතරම තාක්ෂණික තොරතුරු නිතරම අරගෙන එනවා. අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා PCB නිර්මාණය කියන printed circuit board සම්පූර්ණයෙන්ම ඒ කියන්නේ ඩිසයින් එකේ ඉඳලා print කරන දක්වාම මම ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒකත් වීඩියෝ පාඩම් මාලාවක් විදිහට තමයි ගෙනෙන්න වෙන්නේ. ඉතින් නොබෝ දිනකින් මම ඒ පාඩම් මාලාවත් පටන් ගන්නවා. ඉතින් එහෙනම් සියලු දෙනාටම ස්තුතියි. අපි නැවතත් දවසක මේ වගේ හරවත් වීඩියෝකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.